මම දැන් ඉන්නවා අනුරාධපුරේ. මෙතන වතුර ලීටරයක් රුපියලයි කියලා තියෙන්නේ. එතකොට මං හිතන්නේ මේ ෆිල්ටර් වතුර. හරි ලස්සනම දෙයක් මම දැකපු. මොකද හැමෝම කියන්නේ පිට රටවල් වල පිට රටවල් වල කියලා. ඒ කියන්නේ සල්ලි ගන්න කෙනෙක් නෑ. සල්ලි ගන්න කෙනෙක් නෑ මෙතන. මුදල් කවුළුව කියලා දාලා තියෙනවා. තමන්ට මෙතනින් වතුර අරගෙන සල්ලි දාලා තමන් ගන්න ප්‍රමාණය හිතට එකඟව අවශ්‍ය ප්‍රමාණය අරගෙන මුදල් කවුළුවට දාලා මේකේ දාලා තියෙන වතුර ලීටරයක් රුපියලයි. තමන් ලීටර් 20ක් ගත්තොත් මෙතෙන්ට රුපියල් 20ක් දාලා යන්න තියෙන්නේ. එතකොට මේ විදිහට තමයි ෆිල්ටර් වෙනවා කියලා පෙන්වන්නේ. හරි ලස්සන දෙයක්. ඒ කියන්නේ අපේ මිනිස්සුන්ගේ හැදියාව නැහැ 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 කියලා කිව්වට ලස්සන හැදියාවක් තියෙනවා අපේ මිනිස්සුන්ට. සමහර පිට රටවල් වල වීඩියෝස් වල මම දැකලා තියෙනවා. ඒගොල්ලෝ එළවලු හරි පළතුරු හරි අරගෙන ඒ අවශ්‍ය ප්‍රමාණයට සල්ලි ගෙවන්න කැෂියර් කෙනෙක් නෑ. එයා සල්ලි ගෙවලා යනවා. ඒ වගේ මෙතනත් තියෙනවා මාර ලස්සන දෙයක්. හරි අගය කරන්න ඕන අපි ඒ දේවල්. මෙයාලත් වතුර ගත්තා. මෙන්න මේ වගේ කවුරුත් නෑ. එයාලා ගන්න ප්‍රමාණයට ඒගොල්ලෝ සල්ලි දානවා. හරි ලස්සනයි. සිංහල මිනිස්සුන්ගේ හොඳ ඩිසිප්ලින් එකක් තියෙනවා. ලංකාවේ මිනිස්සුන්ගේ හොඳ ඩිසිප්ලින් තියෙනවා දැන්. ඉස්සර වගේ නෙමෙයි.